ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel එකට. මොනවාද මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ seafood fried rice එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක හදන විදි බොහෝ විදිහට තියෙනවා. හදන්න පුළුවන් වෙනස් විදිහට කරලා. නමුත් මම ඔයගොල්ලෝ සරලව කියලා දෙන්නම්. හරිම ලේසියෙන්ම ඔයගොල්ලෝ ගෙදරදීම මේක හදාගන්නේ කොහොමද කියලා. බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන බත් මම අරගෙන තියෙනවා. මේ බත් එක ඔයගලන්ට පුළුවන් සාමාන්‍යයෙන් බාස්මති රයිස් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට මේ සමහර පාවිච්චි කරන අය ඉන්නවා ශ්‍රී ලංකාවේ නම්. ඉතින් මේක පිටරට ඉන්නවනම් ඉතින් මේක බාස්මති පාවිච්චි කරන්න පුළුවන්. මේක මම කලින් උයාගෙන සීත කරලා තමයි තියෙන්නේ. මොකද බත් එක හොඳට බැදෙන්න ඕන නිසා. ඊළඟට මෙතන තියෙනවා මේ සී ෆුඩ් එක. ඉතින් මෙතන තියෙන්නේ පොඩි ඉස්සෝ එක තියෙන පොඩි එක. ඊළඟ ලොකු එක තියෙනවා. ඉතින් ඒක අවශ්‍ය ප්‍රමාණය දාන්න පුළුවන්. නමුත් ගොඩක් දාන්න නැහැ මේ වගේ දෙයකට. මොකද තනි පුද්ගලයෙකුට නම් සාමාන්‍ය පොඩ්ඩයි අපි පාවිච්චි කරන්නේ. ඊළඟට බෙල්ලෝ තියෙනවා. ඊළඟට මේ දැල්ලෝ තියෙනවා මේ කලමාරි එක වටේ. රින්ග්ස් කපපු එක. ඒවත් කීපයක් එකතු කරන්න පුළුවන්. මේ ගොඩ දාන්නේ සාමාන්‍ය ප්‍රමාණයකට තමයි ඒක එකතු කරන්නේ. ඉතින් ඒත් එක ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන පාවිච්චි කරනවා බීන් ස්ප්‍රවුට් එක තියෙනවා. ඊළඟට මෙතන ලීක්ස් තියෙනවා පොඩිට කපාගත්ත. ඊළඟට මෙතන කැරට් තියෙනවා. ස්ප්‍රින්ග් අනියන් තියෙනවා. ඊළඟ ලුණු තියෙනවා. ඊළඟ කෑලි මික්ස් තියෙනවා. ඉතින් බලයි මේගොල්ලෝ මොකද වෙනත් මොකුත් පාවිච්චි කරන්නේ නැත්තේ කියලා. ඉතින් පාවිච්චි කරන බොහෝ දේ තියෙනවා. නමුත් මම ලේසියෙන් හදන විදිහ කියලා දෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් අවශ්‍ය නම් සෝයි සෝස් ටිකක් එකතු කරගන්න. නැත්තම් මේ වගේ chili එකක් මේ මිරිස් කෑලි පාවිච්චි කිරීමෙන් මේක වෙනස් කරගන්න පුළුවන් මේ රසය. ඊළඟට ඔයගොල්ලන්ට ඕන නම් chili paste මේ පාවිච්චි ගන්නත් පුළුවන් මේ බත් එක බදිද්දි. එතකොට මොකද මේ සී ෆුඩ් කියන්නේ සාමාන්‍යයෙන් කඩට කද්දි අපිට අවශ්‍ය නම් මේකට පොඩි රසයක් එකතු කරන්න. නැත්තම් මේ කිසිම රසයක් නැති නිසා අපි මේවා දේවල් එකතු වීමෙන් තමයි මේ රසය එන්නේ. ඉතින් ඔයාලට ඕන නම් oyster sauce ටිකක් හෝ soy sauce ටිකකුත් එකතු කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට මේ ලේසියෙන් පාස්වෙන් කියලා දෙන විදිය තමයි මම මේ අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම මේ වගේ හොඳට පෑන් එකක් හොඳට රත් කරගන්නවා. ඊට පස්සේ මේකට මම තෙල් පොඩ්ඩක් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ මෙන්න මේ සී ෆුඩ් ටික පොඩ්ඩක් අපි බෙද ගන්නවා. ඉතින් පොඩ්ඩක් බෙද ගන්නවා කියන්නේ මේක තැම්බෙන්න ඕන. සමහර මේ අමු ඒවා තියෙන්නේ. ඒක නිසා අපි මේක පොඩ්ඩක් දැන් මේ තෙලට දාලා ඒක බෙද ගන්නවා. ඒක ඔයගොල්ලෝ පේන ඇති මේක ඉක්මනින්ම තද හීට් එකෙන් පොඩ්ඩක් මේක බැදගත්තා. ඒකල්ල මේක ඉස්සෙන්ට වතුර එන්න කලින් මේක ඉක්මනින්ම අපි අයින් කරගන්න ඕනේ මේ පෑන් එකේ. අපි මේ වගේ වෙන භාජනයකට අයින් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේක ඉක්මනින්ම මේ බැදගත්තා. මේකෙදි මොකද වතුර ගොඩ ඉන්න ගත්තොත් මේක ගොඩක් වෙලා ස්ට්‍රිම් වෙලා යනවා. ඒ කියන්නේ පොඩි කුඩාවටපත් වෙනවා. ඒක තමයි වතුර හැමතැනම මේ යන්න පුළුවන්. මොකද එතකොට ඒක මේ සමහර අය මේකයි ඔක්කොම එකට දාලා කරනවා. හැබැයි වැඩින්න වතුර ගතිය සොගී ගතිය තියෙන නිසා ෆ්‍රයිඩ් රයිස් එක හරියට අපිට බැද ගන්න බැරි වෙනවා අපිට ඕන විදියට. ඉතින් ඒකින් තමයි මම වෙනම මේක අයින් කරගත්තා. ඉතින් මම නැවතත් මේ පෑන් එක පොඩ්ඩක් සෝදලා අරගෙන තමයි මම මේක මේ තෙල් ටික දාගන්නේ. මේ කොන්දට මේ වැඩේට ගොඩක් ප්‍රශ්නෙට තියෙන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මම කලින් සඳහන් කරේ නෑ මේකට අපිට පුළුවන් බිත්තරයකුත් මේ එකතු කරගන්න. ඉතින් ඒක බිත්තරයක් අපිට දාගෙන මේක ඉස්සෙල්ලා බිත්තරේ බැදගෙන ඊට පස්සේ එළවලු ටික මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මගේ මේ පෑන් එක ස්මෝක් එක හොඳට එනවා. හීට් එක තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. දැන් මම මේ වගේ බිත්තරේ මේ විදිහට දාගන්නවා. මේ විදිහට බැදගෙන ඊට පස්සේ මගේ එළවලු ටික එකතු කරගන්නවා මේකට. ඊළඟට කැරට් ටික මේක හිමියට ඔයාලට අවශ්‍ය නම් මේක කැබේජ් ටිකකුත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා මේ විදිහට. අවශ්‍ය විදිහට බලලා දාගන්න. ඊට පස්සේ ලුණු ටිකකුත් එකතු කරගන්න මේ විදිහට. උණු ස්වල්පයක් මේක හොඳට මේක බැදෙද්දී අපි එකතු කරගන්නවා මේ වෙලාවේ මම මගේ බත් එක. මේක හොඳින් මේ විදිහට බැද ගන්න. මේක හරිය සුවඳයි මේ වෙලාවේ මේක බැදෙද්දී. ඊට පස්සේ මම එකතු කරගන්නවා මගේ බේක් ස්ප්‍රවුට් ටික. ඊට
ඊට පස්සේ මගේ මේ කලින් මම බැදගත්තු ඉස්සෝ ටිකත් මේ යන්නේ ඉස්සෝ මේ සී ෆුඩ් ටික ඔක්කොම මේකට එකතු කරගන්නවා. ඊපස්සේ ඒක මේ වගේ ටොස් කර හොඳින් කලවම් කර මේක තවදුරටත් පොඩ්ඩක් බැද ගන්නවා. මේක බත් එක හාල් එක ඉතින් මේ බත් ඇටේ හොඳට බැදෙන්න ඕනේ. එතකොට හොඳට සුවඳක් වෙනවා. ඔයගොල්ලෝ සෝස් මොන හරි දානවා නම් මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මම මේ ලුණු පොළ ටික නැත්නම් ස්ප්‍රින් අනියන් ටික එකතු කරගන්නවා මේ විදියට. හොඳින් කලවම් කර හොඳට බත් ඇටේ ඔයාලට මේ ඇහෙන වෙති මේ ශබ්දය. ඒ වෙන්නේ මේ බත් ඇටේ හොඳට බැදෙනවා. මේ ශබ්දය තමයි මේ මතක තියාගන්න මේක බදිද්දි අනිවාර්ය වතුර ගතිය එන්න විදියක් නැහැ මොන හේතුවක් ගන්න නැත්නම් එහෙම වුණොත් බත් එක හොඳට බැදෙන්නේ නැහැ. බත් එක පුළුවන් තරම් වෙන්නේ ඒකට බෙරි වෙන්න බලනවා. ඉතින් මේක මම හිතන්නේ මෙච්චරයි මේක. දැන් අපි මේක ප්ලේට් අප් කරලා ගමු. ඉතින් මේ විදිහට මෙහෙම ප්ලේට් කරගන්නවා. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මේ සී ෆුඩ් එක. ඉතාමත් ලේසියෙන් අපි හදාගත්තා. මේක තවත් විදියට රෙස්ටොරන්ට් වලදී වෙනස් විදියට ගොඩක් විදියට අපි හදනවා. නමුත් මම අද ඔයගලන්ට ඉගෙන මේ කියලා දුන්නෙත් මේක ගෙදරදීම ලේසියෙන් මේක හදාගන්න පුළුවන් විදිය. ඉතින් මේක විදියට හැදුවා මේක හොඳ ඔයගලට පේන රසකාර කිසි දෙයක් නැතුව තමයි අද මම මේක හදාගත්තේ. ඉතින් ඔයගලට තව ඕනනම් සී ෆුඩ් තව වැඩි කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න වතුර එනවා ගොඩක් සී ෆුඩ් බදිද්දි නිසා ඉක්මනින් මේක අයින් කරගන්න ඕනේ. වතුර තිබුණොත් ඒක හරියට බැදෙන්නේ නැහැ. ඒ ගැන හොඳට මතක් කිරීමෙන් කරන්නේ ඔයාලට පොත හරියට හදා ගන්න ඕන නිසා. මොනවාද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ සී ෆුඩ් රයිස් එක හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ හදලා බලලා අපිට පුදුම කමෙන්ට් කරන්න. කොහොමද ඔයගොල්ලෝ හදාගත්තේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අපිට සබුරුදු පරිදි Facebook කරා හෝ අපිට YouTube එක හරහා ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකේ බොහෝ දේ ඉගෙන ගන්න ටික නැවතත් මෙවැනි අලුත් වීඩියෝ හම්බ වෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.